අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද දිනය 2023 ජූනි 26 සඳුදා දවස මාකට් ඕපන් වෙන්න තව පැය දෙකක් තියෙනවා. මේ මතක් කිරීමත් කරගෙන යමු ගොඩ දවසකින් මතක් කරපු නැති නිසා මේක තමයි මම යූස් කරන VPN සර්විස් එක Nord VPN මේ වෙනකොට 2 year plans වල තියෙනවා 66% discount එකක්. ඔයා VPN සර්විස් එකකට යනවා නම් මම යූස් කරන එක ඔයාලට ගන්න පුළුවන් channel එකේ description box එකේ තියෙනවා link එක මේ හරහා ගියොත් මතක තියාගන්න channel එකට commission එකක් තියෙනවා. ඔයාලට VPN සර්විස් එකක් කොහොමදත් අවශ්‍යයි crypto වල ඉන්නවා නම් විශේෂයෙන්ම online browse කරනවා නම් internet browse කරනවා නම් VPN සර්විස් එකක් අත්‍යවශ්‍යයි විශේෂයෙන්ම crypto වලදී ඊට පස්සේ download කරද්දී ඒ malware වලින් ආරක්ෂා වෙන්න ඔයාගේ VPN සර්විස් එක help කරනවා. ඉතින් ඒ වගේම අනවශ්‍ය advertisements වලින් control වෙන්න පුළුවන්, protect වෙන්න පුළුවන්. ඉතින් VPN සර්විස් එකක් විශේෂයෙන්ම decentralized exchanges වල services ගන්නවා නම් අත්‍යවශ්‍යයි. ඉතින් crypto space එකේ ඉන්න අය දන්නවා. මේක අපි ගොඩක් දෙනා community එකේ use කරනවා. ඉතින් interested නම් ඔයාටත් 2 year plan එකකට යන්න පුළුවන්. VPN service එකකින් වෙන්නේ ඔයාගේ IP address එක ඔයා online activities වලදී සංගවනවා. එතකොට ඔය IPs හොය online browse කරන නැත්නම් hackers ලට scammers ලට ඔයාව නිරාවරණය වෙන එක නැවතෙනවා protect වෙනවා. ඒක තමයි විශේෂත්වය. මේ website එකට ගියොත් ඔයාට VPN එකක් use කළ යුත්තේ කියන කාරණාව සම්පූර්ණයෙන් පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේ ඕන Windows, Mac, Linux, Android ඕන එකක Chrome, Firefox, Edge ඕන එකකට use කරන්න පුළුවන්. බලන්න මේ website එකේ වැඩි විස්තර අවශ්‍ය නම් link එක තියෙනවා YouTube video description box එකේ. Bitcoin price එකට එමු කෙලින්ම මේ තියෙන Binance එකේ daily ඔයාලට පේනවා bull flag එකකට පෙර නිමිති මේ වෙනකොට පහළ වෙනවා. price එක hold කරොත් මේ උඩ කොටසේ මේ price move එක අපිට පේනවා මෙන්න මේ level එක 24750 විතර ඉඳලා price එක 31427 දක්වා මූණ මේ වෙනකොටත් මේ price එක මේ ලොකු කුළුණ වගේ move එක මේ මන් දාපු block එක ඒකේ උඩ කොටසේ තවමත් hold කරන් ඉන්න බව පේනවා. ඉතින් මේ area එකේ price එක hold වෙනවා නම් දැන් දින 1 2 3 4 5ක්ම මේ area එකේ price එක hold වෙනවා. මේ price hold වීම ඒ කියන්නේ තාමත් bullsලා strong bullish momentum එකක් push එකක් තියෙනවා කියන චලකුණක්. ඉතින් මේක වඩාත් healthy මම හිතන විදිහට මේ price එක ඔය වගේ hold වෙවි ඉඳලා යම් හේකින් පුළුවන් නම් pull back වෙන්න 28500 region එකට ඊට පස්සේ නැවත හොඳ price hike එකක් අපිට දකින්න ලැබේවි. මෙතනින් bull flag එකකින් break වෙන්න බැරි කමක් නැහැ. ඒක සාමාන්‍ය bullish move එකක්. ඊට වඩා healthy මේක එනවා නම් පොඩ්ඩක් පහළට කියන තමයි මගේ අදහස. බලමු මොකද ඒ level එකත් previous support එකක් resistance එකක් ඒ නිසා වඩා හොඳයි මේක pull back වෙලා යනවා. ඒක තමයි healthy uptrend එකක ලක්ෂණය. ඒකසේ වෙතත් මේ මොහොත වෙනකොටත් price එක 30000ට උඩින් hold කරගෙන ඉන්නවා. Patreon group එකට interested නම් join වෙන්න විශාල response එකක් තියෙනවා community එකෙන් Patreon එකට join වෙන්න. වගේම අපිත් එක්ක ලොකු community එකක් මේ වෙනකොට day trade කරනවා crypto space එකේ. ඉතින් ඔයත් සම්බන්ධ වෙන්න කැමති නම් link එක තියෙනවා YouTube video description box එකෙන් සම්බන්ධ වෙන්න පුළුවන් මේ day trading community එකට. අද දවසේ overall බලුවොත් crypto market එක 1.5 down 1.20 trillion තිබ market cap එක 1.18 දක්වා 0.02 trillion drop වෙලා තියෙන බවත් පේන්න තියෙනවා. Bitcoin price එක 1% down 30306යි. Ethereum 1.8 down 1879යි. මේ සතියේ අද දවසේ news මුකුත් schedule කරලා නැහැ. හැබැයි මේ සතියේ Jerome Powell අවස්ථා දෙකකදී Fed chair කතා කරන අවස්ථා දෙකකදී බදාදා සහ බ්‍රහස්පතින්දා වගේම ඊට පස්සේ PCEI numbers inflation numbers release වෙනවා Friday උදේ 8:00ට. මේවා තමයි විශේෂම දේවල්. ඊට පස්සේ durable goods වගේ සාමාන්‍ය release වෙන numbers Schiller home price index වගේ වංගහරවද නිකුත් වීම නියතයි. ඉතින් overall market එක බලුවොත් futures මේ මොහොත වෙනකොට තත්ත්වය අපි බලමු.
මේ මොහොත වෙනකොට රෙඩ් ටෙරිටරි එකේ තියෙන්නේ. ඒ වගේම මේ සතිය විශේෂ සතියක් එක තමයි මේ 2023 අවුරුද්දේ දෙවෙනි ක්වෝටර් එක. ඒ කියන්නේ අප්‍රේල් මැයි ජූනි ක්වෝටර් එකේ අවසාන සතිය. ඉතින් මේ සතිය CNBC කියන stock futures slip to start the final week of trading in June. මේ මොහොත වෙනකොටත් 10-year treasury bonds down වගේම stocks futures down බව පේන තියෙනවා. ඉතින් අපි නිය ප්‍රොටෝකෝල් ගැන කතා කරන්න කාලෙකින් කතා කරේ නැති altcoin එකක් දැන් මේ වෙනකොට altcoin සම්බන්ධ විශේෂ අවධානයක් නැවත යොමු වෙමින් තියෙනවා. මේ bear market එකේ දෙවෙනි වතාවටත් තුන්වෙනි වතාවටත් මේ 1.22ට ඇවිත් බ්‍රවුන්ස් වෙලා ආපහු එතනට වැටිලා මේ වෙනකොට නැවතත් ලස්සන ගේන් එකක් කරන් තිනවා. මේක නිය ප්‍රොටෝකෝල් අද දවසේ බවුන්ස් වෙන මේ මල්ටි මන්ත් ට්‍රෙන්ඩ් ලයින් එකක් බ්‍රේක් වෙන්නේ. නිය ප්‍රොටෝකෝල් අද දවසේ බ්‍රේක් අවුට් එකකට යන්න මේක තව මෙහෙ එන්න ඕන මං හිතන විදිහට මේ බ්‍රේක් අවුට් එක සිද්ධ වෙන්න නිවුස් එකක් ආවා. ඒ නිවුස් එක තමයි නිය ප්‍රොටෝකෝල් පාර්ට්නර්ෂිප් එකක් දැම්මා Jayanth එක්ක තමයි Alibaba cloud සර්විස් එකත් එක්ක මේ නිය ෆවුන්ඩේෂන් එක පාර්ට්නර්ෂිප් එකක් දැම්මා ආසියානු රීජන් එකේ Web3 growth එක accelerate කිරීම සඳහා. එතකොට ඒගොල්ලන්ගේ බලාපොරොත්තු තමයි මේ පාර්ට්නර්ෂිප් එකත් එක්ක multi chain indexing services වගේම දැන් මේ Alibaba cloud service එක offer කරනවා. තව storage services Web3 network වලට. ඉතින් මේ පහසුකම් පාවිච්චි කරලා ආසියානු රීජන් එකේ නිය ප්‍රොටෝකෝල් blockchain එකේ developers ලට අවස්ථාව වරන් දෙන්න යනවා. වැඩි තවත් වඩාත් development කටයුතු කරata developers ලව track කරන්න ඒගොල්ලන්ට අවශ්‍ය services provide කරන මේක තමයි news එක. ඒ නිසාම නිය ප්‍රොටෝකෝල් අද දවසේ පම්ප් වෙනවා. ඉතින් අපි එමු මේ තොරතුරට මේ ජපානයේ සම්බන්ධ නිවුස් එකක්. ජපානයේ National Tax Agency එක කරපු announcement එකක් සඳහන් වෙනවා. ඒක කියනවා crypto වල unrealized gains from crypto companies issued by companies themselves will no longer be taxed in order to make it easier for crypto companies to do business in Japan. Japan operate in crypto companies වල ඔගොල්ලෝ හෝල් කරන් ඉන්න ක්‍රිප්ටෝ වල unrealized gain එක ඒ ක්‍රිප්ටෝ prices උඩට ගියාපුවම එන gain එක නැත්තම් profit එකට tax කරන එක ඒ ක්‍රිප්ටෝ companies වලට ජපානයේ National Tax Agency විසින් නවත්තලා තිනවා. ඒක හේතුව විදිහට ඒගොල්ලෝ සඳහන් කරන්නේ ක්‍රිප්ටෝ companies වලට පහසුවෙන් ජපානය ඇතුලේ business දැන් මේ ජපානයේ ඇවිල්ලා ක්‍රිප්ටෝ වලට දොර වහගෙන හිටපු රටක්. ක්‍රිප්ටෝ 6කට විතර ජපානයේ approval එක දීලා තිබ්බේ. ජපානය ඇතුලේ පහසුවෙන් ඔපරේට් වෙන්න අවස්ථාව දීලා තිබ්බේ. Bitcoin, Ethereum, Litecoin මම මතක විදිහට Bitcoin Cash තව දෙකක් තිබ්බා. ඒකට අවසානයේ ADA add කරා වගේ මතකයක් තියෙනවා. ඒක සිවිතත් දැන් පොඩ්ඩක් ඒගොල්ලෝ රිලැක්ස් වෙනවා, ෆ්ලෙක්සිබල් වෙනවා, දොර අරින පාට පේන්න තියෙනවා. මේ ජපානයේ National Tax Agency මේ තොරතුරු අපේක වැදගත් සිදුවීමක්. එතනින් අපි එමු මෙන්න මේ වාර්තාවට Bitcoin price hits 1 year high කියලා මේ වාර්තාවේ කියනවා. වගේම Bitcoin price එකේ buy entry එකකට යනවා නම් හොඳ area එකක් විදිහට මේ chart එකේ තියෙන එක පැහැදිලි නැහැ. නමුත් මම කිව්ව කතාවම තමයි මෙතන කියවෙන්නේ. මේ තියෙන chart එකේ කියන්නේ මේ උඩ accumulation එකෙන් පස්සේ pull back වීමක් වෙනවා නම් මේක 28678ට වගේ pull back විය හැකියි. මේක මම හිතන්නේ Fibonacci retracement පාවිච්චි කරලා කියන එකක් වගේ මේක පැහැදිලි නැහැ chart එක. නමුත් 24678ට අපි මේ අපේ Bitcoin chart එකේ බලුවොත් මේ pull back එක අපි මෙන්න මේ 28525 region එකට ඒවි කියලා කිව්ව කතාවම තමයි එනවා නම් හොඳයි කියලා මම කිව්ව කතාවම තමයි මේ විස්තරිත කියවෙන්නේ. ඉතින් buy zone එක නැත්තම් ආපහු entry එකකට යනවා නම් ඒ region එක තමයි Bitcoin වලට හොඳ entry එකකට යන්නේ. ඒක සිතත් Bitcoin සම්බන්ධයෙන් කතා කරනකොට මේ වෙනකොට Glassnode කියනවා the Bitcoin accumulation trend score by cohort has transitioned from a regime of heavy distribution. And Bitcoin 2022 ඔක්තෝබර් නොවැම්බර් කාලේ extreme selling තිබ්බා. ඊට පස්සේ 2023 පෙබරවාරි මාර්තු කාලේ නැවත extreme selling මේ රතු පැච් එක තියෙන එක වාට පේනවා. extreme selling මේ හරහට තියෙන පොඩි columns නැත්නම් මේ rows වගේ තියෙන ඒවා තමයි Bitcoin එකට අඩු 1 10 10 100 100 Bitcoin 10යි 10 10යි සහ 10 10ට වැඩි උඩම තීරුවේ ඉන්නේ
වේල්ස්ලා. එතකොට මේ මොහොත වෙනකොට අපි බැලුවොතින් වේල්ස්ලා මේ රෙජීම් 3 කියන ඩිස්ට්‍රිබියුෂන් රෙජීම් 3 එකෙන් පස්සේ මේ දකුණු එක්ස්ට්‍රීම් දකුණු කෙළවරේ මම මේ කර්සර් එක වඩ පේනවද දැන් මේ ග්‍රීන් පැච් එකට උඩින් තියෙන බලන්න ඒවයි වේල්ස්ලා සෙලින් නවත්තලා දැන් වේල්ස්ලාගේ තීරුව නිල්. ඊට පස්සේ පහළ ඉන්න ශාක්ලා ඒගොල්ලන්ගෙත් ඒ රෙඩ් ගතිය අඩු වෙගෙන යනවා. අනිත් පහළ ඉන්න තීරු තුනමත් එහෙමයි. දැනට තවමත් රෙඩ් තියෙන්නේ මේ බිට්කොයින් ලක්ෂයයි 10යි 100යි 10යි අතර අයගේ විතරයි. එතකොට ඩොල්ෆින් ටු ෂාක් කියන කොහොට් එක ඒගොල්ලෝ විතරයි දැනටත් විකුණන්නේ. අනිත් අය සෙලින් නවත්තලා ඇකියුමුලේෂන් ස්ටාර්ට් කළා බව තමයි මේ chart එක බලුවම් පේන්න තියෙන්නේ. මේ chart එක ගොඩක් හෙල්ප් කරනවා අපිට මාකට් රිවර්සල් එකක් එහෙම හොයාගන්න. ඉතින් දැන් පේනවා මාකට් ඔල්රෙඩි රිවර්ස් වෙමින් තියෙනවා ඇකියුමුලේෂන් ස්ටාර්ටඩ් කියලා. මේක එවැනිම තව chart එකක්. මේකේ අනිත් කතාව තමයි මේ පහුගිය ප්‍රයිස් හයික් එකත් එක්ක 25000 ඉඳලා 30000ට පැනපු අවස්ථාව වෙනකොට බිට්කොයින් මිලියන 1.8ක් හෝල් කරන් හිටපු ෂෝට් ටර්ම් හෝල්ඩර්ස්ලා මේ වෙනකොට ප්‍රොෆිට් රීජන් එකට ඇවිල්ලා තියෙන බව තමයි ඒ වාර්තාව. ඒකත් really good news එකක් overall bitcoin space එකේ ඉන්න අයට. හැබැයි පීටර් ෂිෆ් කියන්නේ වෙන කතාවක්. පීටර් ෂිෆ් කවදත් bitcoin වල බෑනපු කෙනෙක්. පීටර් ෂිෆ් කියනවා speculators-ලා මේ වෙනකොට bitcoin ගන්න පොර කනවා. ඒගොල්ලෝ හිතන් ඉන්නේ bitcoin 30000ට උඩින් යාවි කියලා. ඒ වගේම bitcoin ETF වෙනවා. bitcoin ETF වෙන නිසා price උඩට යාවි කියලා මේ බලාපොරොත්තු වෙන අනිත් කණ්ඩායමත් bitcoin ගන්නවා. ඔහොම ඔක්කොම bitcoin ගන්නේ ඒගොල්ලෝ තව කවුරු හරි ඊට උඩින් මම ගන්නවට වැඩිය උඩින් තව කවුරු හරි ගනිවි කියන විශ්වාසය මත මේක වොරන් බෆට් කියන්නේත් ඔය කතාවමයි. මේකේ නැතුව කිසි ඉන්ට්‍රින්සික් වැලියු එකක් නැහැ. තව කෙනෙක් මට වඩා ඉහළ ප්‍රයිස් එකකට මේ මං හෝල් කරන් ඉන්න කොයින්ස් ටික ගනිවි කියන බලාපොරොත්තුෙන් විතරයි මේක ගන්නෙ. ඉතින් නමුත් මේ bitcoin ETF උණුසුම ඉවරලා යනකොට ඊට උඩින් ගන්න කිසි කෙනෙක් නැහැ. අපිට තමයි ඕක හෝල් කරන් ඉන්න වෙන්නේ කියන කතාව තමයි පීටර් ෂිෆ් කියන්නේ. හැබැයි මේ කතාව අලුතෙන් කියපු කතාවක් නෙවෙයි. මේක පීටර් ෂිෆ්ගේ ඉතිහාසයට ගිහින් බැලුවොත් bitcoin එක ඩොලර් 1000ට තිබ්බ කාලෙත් පීටර් ෂිෆ් මේ කතාව මේ විදිහටම කිව්වා. මේ 30000 විතරයි වෙනස්. අදටත් ඒ කතාව එහෙමම කියනවා පීටර් ෂිෆ්. එතනින් අපි එමු ඊළඟ වීඩියෝ එකට. අතරම මේක සෑහෙන ලාභ කතා කරමු නිසා ඊළඟ වීඩියෝ එකේදී තව තොරතුරු ගොඩක් තියෙනවා ෂෙයා කරමු.